ගුරුබෙවුල සිත්සුව ගිමන් හලගාවින් තමයි ස්වභාවික ජල තටාංගනයට යන්න පුළුවන් නේ. අය යාළුවනේ කොහමද? අද අපි ආවා මොරවක දෙනියායේ ස්වභාවික පීනුම් තටාකයට. නන්ද යන ගමන් ඉන්නේ. ලස්සන පැත්තක තේ පුවක් රම්බුටාන් ගොඩක් දේවල් තියෙනවා. ගොඩක් ලස්සනයි. මෙයා තමයි මේ පෙදාන මාර්ග උපදේශක පිටිපස්සේ බලමු කියලා. වතුර වලින් කියන්නේ ස්වභාවික ජල තටාකය. මේ කියන්නේ මොරොක් කන්දේ ඉඳලා. ඒ කියන්නේ මොරොක් කන්දේ ඉඳලා එන වතුර පාර ස්විමින් pool එකට ඇවිල්ලා වැඩි වතුර අතනින් එළියට යනවා. මේක පායන කාලට නෑ. ඒ කියන්නේ මොකද මේ ජලය මේ වතුර මේ උඩ කන්දෙන් නැති හින්දා මේ පායන කාලට මෙයාලා මේක ඕපන් කරන්නේ නෑ. සුපිරි ස්පොට් එක එන්ජොයි කරන්න පුළුවන්. හැබැයි සින්දු කියන්නේ බොන්ඩ් ඒ කට්ටිය එලවුඩ් නෑ. ටිකට් එකක් එකම රුපියල් 100ක් වෙනවා. දෙනියාය අකුරස්ස පාරේ තමයි තියෙන්නේ. දෙනියාට යන්න කිලෝමීටර් 20ක් විතර මෙහායින් තමයි තියෙන්නේ මොරෝක. ලස්සනයි සුපිරි. යන්නේ සීතලයි ගොඩාක්. අද නාගන්න ඕනේ. සුපිරි පොට් නාන්ද මොරවක කන්දෙන් ජලායන පිරිසිදු ජලය. ඇත්තටම මාර ෆන් එකක් ගන්න පුළුවන්. හැබැයි කියන්නේ වතුර මාර පිරිසිදුයි. පට්ට කියන්නේ සුපිරි. වලත් එනවනම් හැබැයි මෙතන සබන් ගාලා ෂැම්පු භාවිත දෙනවා වලකින්න ඕන. එහෙම කරන්න බෑ. බොන්න බෑ. සින්දු කියන්න බෑ. මැටි බොන්න බෑ. ඩ්‍රින්ක් මොකද තරක බොන්න බෑ. no chlorine fresh water ඔක්කොම. සුපිරි. පොඩ සීතලයි. හැබැයි ඒක මත තියන්න පායන කාලට එන්න බෑ. පායන කාලට මේක ඒ කියන්නේ වහන වතුර නැති හින්දා උඩ කන්දෙන් තමයි උඩ වතුර එන්නේ. කලින් කිව්වා වගේම පායන කාලට එන්න බෑ. වහලා තියෙන්නේ ටිකට් එක රුපියල් 100යි. 100ට සුපිරි පන්නයක් ගන්න පුළුවන් පැය එකමාරක්. කට්ටිය නැත්නම් ඒකට chance එකක් දෙනවා පැය දෙකක් විතර වගේ. තව පැය භාගයක් විතර වැඩිපුර දෙනවා. එලා කිවි.